මේක කැරකෙන පොඩි රවුමක් මට නැගිටින්න දුන්න එකේ කරුවක් නවතින මම මැරුවත් මගේ හින වෙන හදවතේ තරුවා මට අත දුන්නු හැම එව් මතකයි කටින් සුබ කියලා හිත දන්නේ ගැහුවේ හෙන විතරයි තනියට උනේ මට මම පමණයි ඉන්න ආස කළුවරේ ඒක මගේ නිවනයි පොඩි කාලේ ඉඳ දුක් වින්දා හදේ දුක නිව ගන්න මම බුදුන් වැන්දා මම උඹලගේ පපුවට රිංගා ප්‍රශ්නවල උත්තර හාරලා හෙව්වා වැරදුණු එක තැනක් මට ප්‍රේමය හැබැයි මම පිස්සෙක් වගේ හෙව්වේ නෑ කාමය හැමදේම තේරුම් යද්දි ගත වෙලා කාලය මොන දෙයටත් වැඩි මගේ අම්මගේ ආලය ඔය ගොඩක් එවුන් මගෙන් ඇහුවේ උත්තර අනේ මට තේරෙන්නේ නෑ බං ඔබලා අහන ප්‍රශ්නය මව ප්‍රශ්න කරන්න කලින් මුලින් හැරිලා බලහන් හැමෝම අඳුරු කළ අතීතය මනසින් උසස් මිනිසුන්ගේ මනස් කැලතේ විරසෝගෙන් පාපි හැඟුම් සංසාරේ මා පැතුවම දේව අන්සතු හෙව්වේ සිනාමුසු මවගේ සෙනේ ඔය ප්‍රශ්න ගොඩ ඒවා මට මොනාද මම ඒවා මෙතන කිව්වනම් උඹ අඬනවා ඔය කවුරු කිව්ව දේවල් මට කළාද උඹ ගැහුව ගල්වලි මාලිග මම හදනවා උදව් කළේ බිල්ලට තියලා මගේ පණ ඒවා කෙරුවට තියලා ගහන්නෝ මව හම මට වෙන්න ඕනේ කාටවත් දැන් සම කවදක හරි ගෙනියන්නේ උඩටම නම මට වැටුනොත් ඉවක් හරි උඹගේ සැකයක් ප්‍රවීණයෙක් මමත් හැරෙන්නකොට වටයක් උදව් නැකසි වසි බලන් හෙන ගැහුවත් ඕනි උන්නොත් කියපන් ගලව දෙන්න පපුව මට දහනම උඹ දනවද මේක සිනමාවක් මම චරිතයක් අරන් එනවන යන්තර මන්තර මම උඹලට දෙන්නේ වරුවක් කවුරු කිව්වත් මට ගැහුවත් මේක තමයි මගේ රටාව ඔය නරි නාවල ගොනු මරවල අමතන්නේ මම සබාව ඔව් හති දාගෙන බැට කාගෙන දුවන එකම පිම්මෙන් මම ඊළඟ පාර දෙන්නේ විචාර කවත් මනින්නේ බා මිම්මෙන් සල්ලි හරහට ප්‍රශ්න වෙලහට විසඳලා පෑ බාගෙන් කට තිබ පලියට කියවන උන්ගේ උතුපත අපායෙන් මනසින් උසස් මිනිසුන්ගේ මනස් කැලතේ විරසෝගෙන් පාපි හැඟුම් සංසාරේ මා පැතුවම දේව අන්සතු හෙව්වේ සිනාමුසු මවගේ සෙනේ සමාජෙන් දැන් ගස්සලාලා තට්ටු පස්සට යන්නේ නෑ මේ සෙල්ලම ඉස්සර කෙරුවා මත්තු ඉක්කල තිබ්බා ජරාව මේ පොතල තිබ්බා තට්ටු මම කලබල ලිව්වා කතාවක් දැන් කලබල නෑ මං තට්ටු සුන්දර ලෝකයක් කිව්වට හැමෝටම සුන්දර වෙන්නේ නෑ හොඳට දුක්ක විඳ කාටවත්ම දුන්දර දෙන්නේ නෑ ආදරේ කිව්වට අම්මා තරම් කවුරු දුන්නේ නෑ ඉස්සර මතක හැදුවා කවුරුවත්ම පිළිට දුන්නේ නෑ පන්න දුන්න අය නම් මතකයි මට තව මම විඳින්න අපහාස සමව ලෝකෙන් අවමන් හිතුවගේම ගන්නවා ඉවසන්නේ නෑ තව මං රවන්න එපා පස්සට දැන් හැගෙන මුන් රවහන් උත්තර දෙන්නේ මම අද මගේම අහනවා ප්‍රශ්නයක් විමානේ හැටියට තමයි කොල්ලෝ ගැලපෙන කොල්ල යක්ෂයන් ගත්තම නෑම පක්ෂයක් අදට කාසි නැත්ත අද ගැරනේ යන්නේ දක්ෂයන් නියෝකෑන් කීතර එක මගේ විද්ද මහා අවුවේ මගේ යටිපතු දැවුන දෙවියන්ගෙන් යද්ද මගේ අඩුපාඩු කියන දෙනුදාහ මෙද යමයි තත විතරයි අඩුපාඩු එන හෙව්වේ කීතර එක සතුටක් හොයපු කොල්ලෙක් මඩිය උඩට එද්දි අඩියෙන් ඇදපු උනක් හැමදේම සල්ලි කොල්ලයට යට නම් මහබල කතති පාරුවක් නැති තොටියේ මා එකට ඉඳලා ළඟට වෙලම ඇරලා ගිහපු මුතු වලකින් හිටපු එක සල්ලි හින්දා අද වෙල මගේ සතුව සල්ලි නැති හින්දාද ආදරේ මට උරුම නැත්ත සමත යන්න ඕන පාර තේරුම් ගත්තන වර්ධින හදත් ඇයි මගේ හිත පාට කරේ මගේම තනි පාටි යන්න ඕන පාර දඬවන්න යන්න කාටත් මුලින් කරන කියන හැම දෙයකම විනය පවයි ලැබෙවි රෝහිත් මතක තියාගනි අඩි හය වල තාගේ දෙපා යටි සිතුවිලි අතරේ ගෙවා ගන්න බැරි තරම් පවුබලා සසරේ දුක්කම යන ඒ පාළු කතරේ තනි වුණේ මම අද පාළු boy ජිරා මහලුවේ මම පිහිනන මහසයිරේ දිය පොදක් නැහැ මිරිගුම දැකි කතරේ අප්‍රාණික වෙන්නේ නැ මගේ කතාව සසරේ
दाह प्रश्न මැතින් ගෙවන්නේ මකින් මේ ජීවිකාව ලං කරගත්ත කොට දෙන්න බැස්ස ගිය වේදිකාව දුප්පත් නිසා කොන් කරන්නයි සමාජයේ කතිකාව ආයේ කවදාවත් විශ්වාස කරන්නේ මම කවුව ඒ අතරමං වෙලා මේ හිතමනි සොල් මං හීනලා මගේ මාව